කියන්න නම් දේවල් ඉතින් නෑ. මේ මගේ අවුට්ෆිට් එක ලස්සනයිද? මේක මං ගත්ත පේජ් එක මතක නෑ. මං දාන්නම්. Hi guys, මගේ අලුත්ම ව්ලොග් එකට සාදරයෙන් පිළිගන්නවා. මගේ වොයිස් එක හරියට ඔයාලට ඇහෙන්නේ නැති නිසා මම ගත්ත අලුත් මයික් එක. දැන් ඔයාලට මාව පැහැදිලිව අහගන්න පුළුවන්. අද මං කරන්න යන්නේ තෙමු හෝල් එකක්. මම කලිනුත් මේ වගේ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට මතකද? මේ තියෙන්නේ මගේ අලුත්ම රිවිව් කරන අයිටම්ස් ටික. අපි එක එක බලමු. දැන් මේක කොහෙද තියාගන්නේ? මේක තමයි පළවෙනි අයිටම් එක. මම මේක යූස් කරා. මේකේ ස්ක්‍රීන්ෂොට් එක මම පහලින් දාන්නම්. එතකොට ඊළඟට තියෙනවා මේක ඇවිල්ලා චාර්ජ් එකට අර කේබල් එකේ අයිනෙන් කැඩෙනවනේ. මගේ කේබල්ස් දෙකම කැඩලා තියෙන්නේ. ඒ හින්දා තමයි මම මේක ඕඩර් කරේ. ලස්සනයි ඒක මේ. ඔයාලට සර්ප්‍රයිස් එකක් තියෙනවා. ගිය පාර වීඩියෝ එකෙත් මට හෑන්ඩ් බෑග් එකක්, ෂෝල්ඩර් බෑග් එකක් ෆ්‍රී හම්බුණානේ. මේ පාරත් මට රුපියල් 240 ගාණක් ගියේ මෙන්න මේ ෂෝල්ඩර් බෑග් එකට. මේ ලස්සනයි. මගේ නේල්ස් වල පාටම මේ. මේකප් අයිටම්ස් දාන්න ගත්ත පොඩි බෑග් එකක්. ඒකත් මම හිතපු විදිහටම තියෙනවා මං හිතන්නේ. මගේ මේකප් අයිටම්ස් එක එක තැන එක එක විදිහට විසිරිලා තියෙන්නේ. ඒ හින්දා මං ඒවා ලස්සනට පැක් කරගන්න චූටි බෑග් එකක් ඕඩර් කරා. ඇත්තටම මේක හොඳයි. මේ හැංග කරන්නත් තැනක් තියෙනවා. ඒක ගොඩ පොකට්ස් තියෙනවා. මං මේ කලර් එක තමා දැම්මේ. තව කලර්ස් ගොඩක් තිබුණා. මේ කලර් එකට ඉතින් මං ආසයි. ඒ හින්දා මං මේක දැම්මා. ඒකත් හරි. ඊළඟට ඉයරින්ග්ස් දෙකක්. මේක ඇවිල්ලා වේස්ට් බෙල්ට් එකක්. තව මම බෙල්ට්ස් ගොඩක් ගත්තා. මේ තව එකක්. මම ඉන්න තව තියෙනවා, තව තියෙනවා. බෙල්ට්ස් තව තියෙනවා මේ. කලර්ස් දෙකකින් තියෙනවා. ඒකත් ලස්සනයි. මේක, ඉයරින්ග්ස් දෙකකුත් තව තියෙනවා. මේක UV light එකක්. මට කලින් UV light එකක් තිබුණා. ඒක කැඩුනා. ඒ හින්දා මං ආයෙ අලුතෙන් එකක් දැම්මා. තව නේල්ස්. මේ UV light එකට මෙන්න මේ සෙට් එකක් තව. ඒක ඇත්තටම ලාභයි. මම දාන්නම් ගාන බලලා මට මතක නෑ. මෙන්න මේ සෙට් එකමත් එක්ක තමයි ආවේ UV light එක. එතකොට ලාභයිනේ. මෙන්න මේ ටිකත් ආවා. ඊට පස්සේ මං ගත්තා මෙන්න මේක. ඊට පස්සේ එච්චරයි. මේ ටික තමයි මම ගත්තේ. මේකෙන් මට අර ඔෆර් ප්‍රයිස් එකට හම්බුනේ ෂෝල්ඩර් බෑග් එක. ඇත්තට මේක ඒ ගානට වටිනවා. 200 ගානට ඉතින් අපිට මුකුත් ගන්න බෑනේ. මේකේ චූටි මෙතන ඩැමේජ් එකක් තියෙනවා. ඒ හැර කිසිම අඩුපාඩුවක් නෑ. මං ඒකට ආසයි. මේ තමයි මේ පාර මම තෙමු එකෙන් ඕඩර් කරපු අයිටම්ස් ටික. මේ වගේ රිවිව් එක ඔයා දකින්න නැතිනේ. කලිනුත් මං වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් ගිහින් බලන්න. අදත් මගේ වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැමෝටම thank you very much. ඉක්මනටම ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Bye. Cut, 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 cut. Oh my God! Wow!.